ටවුන් එකේ විෂන්කයාකට ගියානම් ඉවරයිනේ. විෂන්කයා විශ්වාසනීය දැක්ම. විශේෂයෙන්ම අපි ජාතික ආණ්ඩුවකට යනවා කියන්නේ මේක අර පෙර වගේ ජාතික ආණ්ඩුවක් නෙමෙයි. අපි ඉස්සෙල්ලා කැබිනට් අමාත්‍යවරු 48ක් විතර හිටියා. නමුත් තනි ආණ්ඩුවකට යනවා නම් කැබිනට් අමාත්‍යවරු 30ක් පමණ තමයි පවත්වා ගන්න පුළුවන් ආණ්ඩුක ව්‍යවස්ථා අනුව. අපිට ශ්‍රී ලංකා නිදහස් පක්ෂයේ ආපු මැති අමාත්‍යවරුත් ඉන්නවා. ඒ වගේම අපි හිටපු අමාත්‍යවරු වැඩ කරගෙන ආපු අමාත්‍යාංශවල අද ඒගොල්ලන්ට අපිට දෙන්න පුළුවන් කමක් නැහැ අමාත්‍යාංශ. මොකද අපි මේ තව අවුරුද්දකටත් අඩු කාලයක් තියෙන්නේ ඉතිරි වැඩ කරලා අවසන් කරන්න. හිටපු අමාත්‍යවරුත් ආරම්භ කරපු වැඩ ගොඩක් අද අතරමඟ නැතර වෙලා තියෙනවා. මේ කැබිනට් අමාත්‍ය ධූර ප්‍රමාණය අඩු වීම නිසා අපි තවත් පක්ෂයක් එක්ක සම්බන්ධ වෙලා අමාත්‍ය ධූර ප්‍රමාණය පොඩ්ඩක් වැඩි කරගන්න වෙනදා වගේම නෙමෙයි යම් ප්‍රමාණයකට වැඩි කරගන්න තීරණය කළා තියෙනවා. ඒ අනුව තමයි අපි මේ ජාතික ආණ්ඩුවක් හදන්න තීරණය කළා තියෙන්නේ. ඒක පරණ වගේ අපේ කකුලෙන් අඳින ජාතික ආණ්ඩුවක් නෙමෙයි. මේ ඔක්කොම එක්සත් ජාතික පෙරමු පක්ෂය නැත්නම් එක්සත් ජාතික පෙරමුණේ ආණ්ඩුවක් විදිහට තමයි යන්නේ. පාර්ලිමේන්තුවේ බහුතරකේ අනුමැතිය ගන්න ඕනේ අමාත්‍ය ධූර 30ට වඩා වැඩි කර ගන්නවා නම් ඊට පස්සේ අපි තීරණය කරනවා කොච්චර ප්‍රමාණයකට යනවද කියලා. අපි බලාපොරොත්තු වෙන්නේ නැහැ පෙර වගේ ඉහළම ප්‍රමාණයකට යන්න. අපිට කැබිනට් අමාත්‍ය ධූර 30 ප්‍රමාණය පවත්වාගෙන යන්න අමාරුකමක් තියෙනවා. ඒක ඇත්තටම මේ රටේ ජනතාව තේරෙනවා. අපි දැන් අර තිබිච්ච ජාතික ආණ්ඩුවකින් බැටකාලා රිදිලා ගුටි කාලා තව ඉලෑට වලට බේත් බැඳ බැඳ ඉන්නේ අපි. පරණ ජාතික ආණ්ඩුවේ රිදුන් තුවාල තවමත් හොද වෙලා නැහැ. හැබැයි අපි යෝජනා කරන්නේ ඒ වගේ ජාතික ආණ්ඩුවක් නම් යන්නේ කොහෙද? මල්ලේපොල් ජාතික ආණ්ඩුවකට නම් අපි ආපහු යන්නේ. ඒක සම්පූර්ණයෙන් අපි මෙතනින්ම නවත්තමු කියන දේ මම කියනවා. දැන් අපි පහුගිය වෙලාවේ ජාතික ආණ්ඩුවක් හදලා විවිධ අරමුණු ඉෂ්ට කරගන්න අපේ ආණ්ඩුවට ආපු අය අපේ ආණ්ඩුවටම නැගලා අපේ ආණ්ඩුවේම වාසි අරගෙන අපේ ආණ්ඩුවටම ගහලා ඒ ආණ්ඩුවම පච කරලා කිච කරලා ආපහු ගිය ජාතික ආණ්ඩුවක් තමයි පහුගිය වෙලාවේ අපි දැක්කේ. එහෙම ජාතික ආණ්ඩුවක් හදන්න බෑ. එකට සම්මුතියකින් එකමතයකින් එක අරමුණකින් යන්න කණ්ණායම බලාගෙන සූදානම් ඉන්නවා නම් ඒක ඒ විදිහේ ජාතික ආණ්ඩුවක් සඳහා අපි එකඟයි. කුහකයින් එක්ක අපි කලින් ජාතික ආණ්ඩුවක් ගෙනිච්චා වගේ විවිධ අරමුණු එක්ක අපිව කියලා ගන්න බලාගෙන යන කණ්ඩායම් එක්ක නම් ජාතික ආණ්ඩුව හදන්න අපි එකඟ නැහැ කියන එකත් මේ අවස්ථාවේදී විශේෂයෙන් කියනවා.